ආයුබෝවන් වාසනාව ආයුබෝවන් වාසනාව අදත් මම සුපුරුදු පරිසරයට එනකොට හිරු පාය ඇවිල්ලා තිබෙනවා. පාරේ වාහන ගමන් කරන සද්දයක් ඇහෙනවා. ඒත් එක්කම කුරුළු කොබෙයන්ගේ ගීතනාදයක් ඇහෙනවා. කුරුළු කොබෙයන්ගේ ගීතනාදයට අදත් ගස්වල මල් පිපිලා සුවඳ හමනවා. ඒ කරා එන සමනල්ලු මීමැස්සෝ අපූර්ව චිත්‍රයක් අද උදෑසනට මවුණා. ඉතින් මේ පරිසරය හරිම ලස්සනයි. අදත් ස්වභාව ධර්මය තුළින් මට කදිම පාඩමක් ඉගෙන ගන්නට තිබෙනවා. ස්වභාව ධර්මය තුළ කදිම පහසු බවක් තිබෙනවා. මට අද උදෑසනම ඒ පහසු බව දැනෙනවා. ලිහිල් බවක් තිබෙනවා. වෙහෙසකර බවක් ඇත්තෙම නැහැ. ස්වභාව ධර්මයේ දෛනිකව සිදුවෙන දේවල් ඔබත් නිරීක්ෂණය කළාම අපිට ඒවා පේනවා. ගස් වැවෙනවා. පහසුවෙන් වැවෙනවා. මල් පිපෙනවා. පහසුවෙන් පිපෙනවා. සුළං හමනවා. පහසුවෙන් හමනවා. සීත රටවල අයිස් දිය වෙනවා. ඒක පහසුවෙන් සිද්ධ වෙනවා. බලාකොළු අහසේ පාවෙනවා. පහසුවෙන් පාවෙනවා. කුරුළු කොබෙයෝ අහසේ ඉගිලෙනවා. පහසුවෙන් ඉගිලෙනවා. අර ඈත පේන ගස්වල වඳුරන් අත්තෙන් අත්තට පනිනවා. ඕන් පහසුවෙන් පනිනවා. වෙහෙස කර බවක් ඇත්තෙම නැහැ. විඩාවක් ඇත්තෙම නැහැ. ඉතා පහසුවෙන් සැහැල්ලුවෙන් ස්වභාව ධර්මයේ හැම දෙයක්ම සිදු වෙනවා. ස්වභාව ධර්මයේ හැම කෙනෙක්ම ඉතා පහසුවෙන් ඉන්නවා. ස්වභාව ධර්මයේ සිදුවෙන මේ දේවල් ඔක්කොම පහසු නිසා මට දැනෙනවා ස්වභාව ධර්ම හරිය ආදරෙන් ඉන්නවා. කුරුළු කොබෙයෝ ආදරෙන් ඉන්නවා. ආදරෙන් ජීවත් වෙනවා. හැම දෙයක්ම පහසු නිසා ඒගොල්ලන් ආදරේ රස විඳිනවා. හැමදාම රස විඳිනවා. හැම තප්පරේම රස විඳිනවා. අර ගහක උඩමුඩ අත්තේ පෙම් කරන කුරුල්ලයි කිරිල්ලයි හැමදාම ප්‍රේමයෙන් ඉන්නවා. හැම මොහොතම ආදරෙන් ඉන්නවා. හැම මොහොතෙම ගයනවා. පෙම් කරනවා. අහසේ ගිලෙනවා. හවසට කුඩු වලට ගුලි වෙනවා. ඉතින් මේගොල්ලන් හැම වෙලාවම ස්වභාව ධර්මයේ තුල පහසුව භුක්ති විඳිනවා. මම ඉදිරියේ තියෙන හුඹහේ ඉන්නවා මුගටි ජෝඩුවක්. ඒගොල්ලන් උදේට ඇවිල්ලා වේව අල්ලගෙන කනවා. ඒ වගේම මුගටි දෙනට කවනවා. මුගටි දෙන මුගටියට කවනවා. පහසුවෙන් ජීවත් වෙනවා. මම ඉස්සරහා තියෙන ගස් කොළන් වල පෙරිමි මල් ගැහැණු මල් වලට පෙම්බඳිනවා. සුවඳ හමනවා. පරාගණය වෙනවා. ගෙඩි හැදෙනවා. පහසුවෙන් සැහැල්ලුවෙන් ආදරේ මේ ස්වභාව ධර්මයේ සංසිද්ධිය ඔක්කොම සිද්ධ වෙනවා. ඒත් මිනිස්සු එහෙමද? මිනිස්සු හැම දෙයක්ම වෙහෙස කරයි. විඩාබරයි. ඔවුන් කරන බොහෝ දේවල් ගැන නොසන්සුන්කමක් තිබෙනවා. මැසිවිලි කියනවා. වෙහෙස කර බව කියනවා. මුදල් උපයන එක මිනිස්සු කියනවා අමාරුයි කියලා. ජීවත් වීම මිනිස්සු කියනවා අමාරුයි කියලා. මිනිස්සු කියනවා ආදරේ දිනා ගැනීමත් අමාරුයි කියලා. ආදරේ පවත්වාගෙන යෑමත් මිනිස්සු කියනවා අමාරුයි කියලා. ඒ වගේම මිනිස්සු ආදරේ කරන්නත් අමාරුයි කියනවා. සමහරව ආදරෙන් වෙහෙසටපත් වෙනවා. ඒක නිසා සමහරු කියනවා කොච්චර ආදරේ වුණත් වැඩක් නෑ. එහෙම මිනිස්සු කියනවා. මිනිස්සු ජීවිතයේ හැම දෙයකදීම වෙහෙස කර බවට පත් වෙනවා. ආදරේදීත් වෙහෙස කර බවට පත් වෙනවා.
ස්වභාවික සිදුවීම් වල තියෙන අවහෙසකර බව මිනිස්සු දන්නේ නැහැ. මිනිස්සු ඒක ඉගෙන ගන්නේ නැහැ. මිනිස්සු ඒක රස විඳින්නේ නැහැ. මිනිස්සු ඒක හඳුනාගන්නේ නැහැ. ඒ නිසා මිනිස්සු ජීවිතයට වරද්දගෙන කියලා තමයි මට හිතෙන්නේ. ස්වභාව ධර්මයේ ඒත් එහෙම නෑ. මම ඔබට ආරාධනා කරනවා ස්වභාව ධර්මයට ලං වෙලා බලන්න. පහසුවෙන් හැමදේම ඒගොල්ලන් කරනවා. සහැල්ලුවෙන් කරනවා. දැන් බලන්න අර ගලන දොලට ගල් පරයක් හරස් වෙලා තිබුණා. එයා ඒ ගල් පරේ මග ඇරලා එහා පැත්තෙන් පහසුවෙන් ගලනවා. ඒ වගේම ඊට පහළින් කොට කෑල්ලක් හරස් වෙලා තියෙනවා. මේ කොට කෑල්ලට යටිනුයි උඩිනුයි ජලය ගලනවා. සුළං හමාගෙන එනකොට ගස්වල අතුවල හැපෙනවා. ගස් අතු ඒ හැපෙන මොනද විදුමක් කරගන්නේ නැතුව ගස්වල කොළ අතු නවල සුළඟට උඩින් යන්න දෙනවා. සුළඟ සැහැල්ලුවෙන් ගමන් කරනවා. ඒ වගේම සුළඟේ ආස්වාදයෙන් විඳගෙන ගස්වැල් තමන්ගේ අතුපතර නමලා ඒ සැහැල්ලුව භුක්ති විඳිනවා. සමහා ධර්මයේ තියෙන අපූර්ව සැහැල්ලුව. ඒ සැහැල්ලුව මිනිස්සු ඒ විදිහට හඳුනාගන්නේ නැහැ. ඒක නිසා මිනිස්සුන්ට හැම වෙලාවෙම වෙනස් කර බවක් දැනෙනවා. ඉතින් මම අද උදෑසන ඔබට ආරාධනා කරනවා මේ ස්වභාව ධර්මයේ තියෙන සැහැල්ලුව දිහා බලන්න. එතකොට අපේ ජීවිතේ හරි ලේසි සරල කරගන්න. අපූර්වයි නේද අද උදෑසන ස්වභාව ධර්ම කියලා දීපු පණිවිඩය. ඉතින් ආදරණීය සභාවතම හෙටත් මම ඔයාගෙන් මෙවැනි පණිවිඩයක් බලාපොරොත්තු වෙන ඔයා හම්බෙන්නේ නෝ. ආයිබෝවන්.